හෙලෝ හැමෝටම. ඉතින් ඔයාලට මතක ඇති මං කලින් වීඩියෝ එකක් දැම්මා TV garden ගැන. ඒ කියන්නේ ලෝකේ ඕනම TV channel එකක් ෆ්‍රී බලා ගන්න පුළුවන් විදිහ ගැන. බැලුවේ නෑ? එහෙනම් ගිහලා ඒකත් බලන්න. හරිද? අද කතා කරන්න යන්නේ කොහොමද ෆ්‍රී රේඩියෝ බලන්නේ කියලා. රේඩියෝ චැනල්. ලෝකේ තියෙන ඕනම රේඩියෝ චැනල් එකක් ෆ්‍රී බලන්න ඉතින් තමයි අද වීඩියෝ කතා කරන්න යන්නේ. එහෙනම් ඉතින් ලොකු දෙයක් නෑ වීඩියෝ එක කතා කරන්න. සර්ච් කරා, පෙන්නුවා, එකක් දෙකක් ප්ලේ කරා. ඉතරයි වීඩියෝ එක. එහෙනම් ඉතින් සබ්ස්ක්‍රයිබ් කරපු නැති කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරපු නැති ලයික් කරන්න, ෂෙයා කරපු නැති කට්ටිය ෂෙයා කරන්න. ආයෙ වීඩියෝ එකට එන්න. හරිද? මේ free app and website series එක තවත් එක් එපිසෝඩ් එකක්. එහෙනම් ඉතින් වැඩි කතා කරන්නේ නෑ, අපි යන් වීඩියෝ එකට. වීඩියෝ එක ටිකක් පොඩි වෙයි. කමක් නෑනේ. අවුලක් නෑනේ. ඉතින් වීඩියෝ දික් කරනවා නම් අනිත් තව වීඩියෝ බලන්න තියෙනවා ගොඩක්. එහෙනම් අපි යන් වීඩියෝ එකට. Make it touch must. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. ෆෝන් එකේ හරි PC එකේ හරි. ඊළඟට සර්ච් කරන්න රේඩියෝ ගාඩන් කියලා. ඉතින් TV garden වගේම තමයි රේඩියෝ ගාඩන්. ඊළඟට ඔයාලට පළවෙනි ලින්ක් එකක් පේනවා ඇති. ඒක ක්ලික් කරන්න. ඊළඟට ඔයාලා කෙලින්ම ශ්‍රී ලංකාවට යයි. ඉතින් ඔයාලට ඇහෙනවා අහන්න පුළුවන් මේකේ රේඩියෝ ඔය දැනටමත් ඇහෙනවා. ඉතින් මේ විදිහට කතා කරන්න වෙනවා ඔඩියෝ එක යද්දි, මොකද කොපිරයිට් වදින සීන් එක සම්භාවිතාව හොඳටම වැඩි මේකට. කමන්නේ කමන්නේ. බලාගෙන යන්න ටියුටෝරියල් එකක් දෙන්නම් ලස්සනට. ඔයාලට කරන්න තියෙන්නේ ෆෝන් එකේ නම් ඇඟිල්ලෙන් එහෙට මෙහෙට කරලා ගන්න, නැත්නම් මවුස් එකෙන් එහෙට මෙහෙට කරලා ගන්න. සරලයි සතුට වැඩේ කරගන්නත් ලේසි. ඉතින් ඔච්චරයි කරන්න තියෙන්නේ. ඉතින් මං අනිත් ඒවාත් පැහැදිලි කරලා කරන්න තියෙන ටූල් ටික. ඊට කලින් පොඩ්ඩක් මේ වටයක් දෙකක් කැරකිලා ඉන්න. මෙන්න මේක. ඕක දැම්මහම බැලූන් රයිට්. ඕක get take right කියන එක දැම්මට පස්සේ කොහාටවත් නැති තැනකට ඇවිල්ලා ඒක සින්දුවක් ප්ලේ කරනවා. ඒක ඒ සින්දුව දිගටම යනවා, දිගටම යනවා. අර නිකන් බැලූන් එක උඩින් යන සීන් එක තමයි එන්නේ ඒක. ඉතින් මං නම් තේරෙන්නේ නෑ මොකක්ද ඇයි කියලා එහෙම. හැබැයි එහෙම එකක් තියෙනවා. මට දැන් දැන් නෑ. මට සින්දුව උඩින් කියවන්න වෙනවා මේ අවස්ථාවේදී. කමක් නෑනේ. ඉතින් රේඩියෝ චැනල් එක ඇහෙනවා, සින්දුව ඇහෙනවා. ඉතින් ආයේ රේඩියෝ වලට සල්ලි වියදම් කරන්න ඕනෙත් නෑ. මං කලින් කිව්වා වගේ ටීවී වලට සල්ලි වියදම් කරන්න ඕනේ නෑ කිව්වා වගේ. හරිද? ඉතින් මෙතන ඔප්ෂන් කීපයකුත් තියෙනවා ඔයාලට තව ලොක් කරන්නයි අර එක එක ඒවට. ඉතින් අදාළ නෑ ඒවා හැබැයි. ඉතින් මේකේ විසිට් වෙබ්සයිට් ෂෙයා සෙක්ටේෂන් කියලා ඒ වගේ එක ඒවා තියෙනවා. ඉතින් තව සෙටින් වලට ගියාම ඔයාලට පේනවා ඇති. මේක Play Store එකේ App Store එකේ දෙකේම ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඒ හින්දා කිසි ප්‍රශ්නයක් කරගන්න එපා. රේඩියෝ අහන්න ඕන නම් ඒ දේ කරන්න බෑ, රේඩියෝ එකක් ගන්න ඕනේ නෑ. ඊළඟට ඉතින් ලැන්ග්වේජ් වල ඒව මේවා අනම් මනම් ටික තියෙනවා. ඒ ඕනේ නෑ නේ, ඉතින් ඒවා වැඩක් නෑ. ඒවා අදාළ නෑ හැබැයි මේ වෙලාවට. ඒකට සූම් අවුට් කරාම ඔයාලට ලෝකෙන් බලා ගන්න පුළුවන් ලෝක ගෝලේ ලස්සනට. ලෝක ගෝලේ ඔයාලට මේ කොළ පාටට පේන ඇති තැන් තැන හැම තැනම පේනවා ඇති. ඉතින් ඒ තියෙන්නේ ඉතින් වෙන මොනවද ඉතින් රේඩියෝ ටවර්ස් තමයි. කරකල කරකල පොඩ්ඩක් බලමු තියෙන හොඳ එකක් මොනවා හරි තියෙනවද කියලා. ආර්ටික් වල මොනවද දන්නේ නෑ නේ. ආර්ටික් වල නෑ මොකුත්. ආර්ටික් ඇන්ටාර්ටික් මං දන්නේ නෑ එහෙම. ශ්‍රී ලංකාවේ වට කොපිරයිට් වදින අවුලක් නැතුව ඇති කියලා හිතන ඒ හින්දා ඒවම ප්ලේ කරලා පෙන්නන්න ඉතින්. ඉතින් ශ්‍රී ලංකාවේ යම් කිසි තැන්වල තියෙනවා රේඩියෝ චැනල් ගොඩක්. ඒවත් අවුලක් නෑ, ප්‍රශ්නයක් නෑ. අදට වීඩියෝ එක ඉවරයි. සමාප්තයි. හරිද? ඉතින් ඔයාලා දැනුමක් ලබා ගත්ත ඇති කියලා හිතනවා. ඉතින් තාමත් අනිත් වීඩියෝ බැලුවේ නැත්තම් ඒ වීඩියෝත් බලන්න. තවමත් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් ඒකත් කරන්න. අනිවාර්යෙන් සිදු කළ යුත්තයි. අනේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවනේ, මට සපෝට් එකක් විදියට අනේ මට මං පව්. අය නෑ ඒකත් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න චැනල්. තව චැනල් තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ වටේට ගොනු කරලා තියෙන තව චැනල්. ඉතින් ඒවා ගිහිල්ලා බලන්න. TikTok, YouTube, game play කරන ඔය එක එක ගොඩක් තියෙනවා. හරිද? ඉතින් මීම් රියැක්ට්ස් අලුතෙන් පටන් ගත්ත එකකුත් තියෙනවා. ඒකත් ගිහිල්ලා බලන්න. එහෙනම් දැන් අලුතෙන් ෆ්‍රී වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම peace.